කිං සච්චමග්ග ජීවිතය ප්‍රඥාවෙන් හා අවබෝධයෙන් දිනන්නට දහම් දැනුමින් සමාජයේ පෝෂණය කරන්නටත් ඉදිරිපත් කරනු ලබන වැඩසටහන් මාලාව ශාස්ත්‍රපති කැකුල්වැල විපුලසාර ස්වාමීන් වහන්සේගේ මග පෙන්වීම සමග ඔබත් එක්වන්න භාවනාව වඩන යෝගාවචරයන් විසින් නිබඳවම මනා සිහියෙන් වැඩිය යුතු දෙතිස් කුණප සහිත පිළිකුල් භාවනාව අපදරන නඩත්තු කරමින් යන කුණු ශරීරයේ යථාර්ථය සම්මා සතියෙන් සිහි කරමු नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो සම්මා සම්බුද්දස්ස මාවිසින් දරනු ලබන්නාවු නඩත්තු කරන්නාවු සදාතනිකයයි සිතන්නාවු ඉමිහිරි සැපයයි සිතන්නාවු වටිනවායයි සිතන්නාවු මේ ශරීරය පිළිපඳ නුවනින් මෙනෙහි කරන්නෙමි ඉපදුන දා පටන් මරණ මංචකයට යනතෙක්ම දිනෙන් දින ශරීරය වෙනස් වන්නේය වෙනස් වෙමින් වෙනස් වෙමින් සමස්ත ශරීරයම දිරීමට කුණු වීමටම ලෙඩ වීමටම ළඟා වෙන බව දනිමි සිහි කරමි මරණයම උරුම බව නිබඳවම සිහි කරමි කුණු කය අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි මගේ මේ ශරීරය කුඩා කල සිටම ටිකෙන් ටික වැඩි තරුණ වියට වෙනස් වන්නේය මාගේ කේශ කලාපය කළු පැහැයෙන් වැපලෙන්නේය විවිධ හැඩවලට සකස් කළ හැකිවන්නේය නමුත් ක්‍රමයෙන් වයසට යන විට කළු පැහැය වෙනස් වී
සුදු පැහැගැන්වෙන්නේය එකින් එක කෙස් ගස් හැලියන්නේය කලකට එහා සුන්දරයයි සිතූ අලංකාරයයි සිතූ කේශ කලාපයම වෙනස් වන්නේය අලංකාරය නැතිව යන්නේය ඒ නිසාවෙන්ම අසුභය අපිරිසිදුය පිළිකුල්ය ජරාවකි දුකඳ හමන්නකි වටිනාකමක් නැත්තකි ඒ නිසාවෙන්ම අසුභය අපිරිසිදුය පිළිකුල්ය ජරාවකි දුගඳ හමන්නකි වටිනාකමක් නැත්තකි කේශ කලාපයෝ මෙන්ම ඇසවලින් කපගලන්නේය කඳුළු ගලන්නේය නාසයෙන් සොටුලේ වැනිද ගලන්නේය මුඛයෙන් වමනයද කෙලද සෙමද ගලන්නේය කන්වලින් කලාඳුරු ඉවත් කරන්නේය මේ සියලු දොරටුවලින් පිටවන්නේ වටිනාදේ නොවේ මැණික් රන් වෛදූර්ය ආදිය නොවේ ජරාවමය ජරාවමය මේ සියල්ලම ඉතාම දුගදය ඉතාම අප්‍රසන්නය අප්‍රිය ජනකය දැකීමටත් ප්‍රියක් නූපදවන සුළුය මේ කුණු කයම ජරාවකි පිළිකුලකි දුර්ගන්ධය හමන්නකි වටිනාකමක් නැත්තකි මේ සියල්ලම ඉතාම දුගඳය ඉතාම අප්‍රසන්නය අප්‍රිය ජනකය දැකීමටවත් ප්‍රියක් නූපදවන සුළුය මේ කුණු කයම ජරාවකි පිළිකුලකි දුර්ගන්ධය හමන්නකි වටිනාකමක් නැත්තකි මුළු සිරුරින් දහදිය ගලමින් දුගඳ හමන්නට පටන් ගන්නේය නව දොරකින්ම ජරාව පිට කරන්නේය මේ සියල්ල අපවිත්
नेत्र दैम पहर कराई देखी मट वात सुवंद देनी मट वात नवत रख गिन नवत नवत बली मट वात अप्रसन्नय शारीरयेन पीटवन मल मूत्र ले सर्व जराव की पीली कुल की माविसिन मिसेनाडत तुकरने मिवेनी शरीरय की कुनु जरा शरीरय पनुवंत आकरय की जरा पनुवन सिय गणन मे कुनु शरीरयम कारण कोटगिन जीवात् विन बाव दानिमी रोगयांत आकरय की विविध लेड रोग सैदी दुखतम पातवाने में जरा शरीरय दिरायन कुनुवियन मस गोड की एट कैबली समूहय की महादारन कुनु काय मायाव की मुलाव की सिहिनय की सबैयाई सितिमद स्थिरयाई सितिमद मगे शारीरय किया सितिमद मिरिगुव की मानो एक सुवंद गल्वन्ने में वगिरेन दुर्गंधय जराव वैसी मटाई मैकी मटाई मा शारीरय नहावन्ने सियलु कुनु सोदा हरी मटाई उदैसन मुहुन सोदन्ने कुनु केल कब कंदुलु वैनी दे इवात किरी मटाई में जाराव की पीली कुल की असूची गोड की अतिशयन दुर्गंधय हमान की देतिस जारावेन युक्त कुनु काय की दिरीमट लेडवीमट अपिरिसिदुवीमट पिलिकुल सहागत वीमट जरावेन्म पिरुनु मेकायेहि केस्य लोम्य निय पोतुय दात्न्य समय मास्य नहारय एट काटुय एट मिदुलुय वाकुगडुय हदवतय अक्माव
दल बुव बड दिव पिन हालु आहार मार्गय अतुनु बाहन नु पैसुन आहार मल असूचि मोलय पित सिम सरव रुदिरय ले दहादिय मेदय मेदय खांदुलु पूरुनु तिल केल सोटु संद मिदुलु मुत्रा आदि वासयेन प्रीति बेन्ने मेसियल्लम जराव की पिलिकुल की महा अप्रसन्न दुगंध हमन एक तुव की मेहि मम किया किसित नेत मांगे किया किसित नेत वाटिना किसी वाक नेत अगना किसी वाक नेत सुंदर किसी वाक नेत सियाल दुगंधय सियाल अप्रसन्नय कुनुवन सुलुय तिरीमट पत्वेन सुलुय मे कुनु काय पिलिकुल की मे कुनु काय पिलिकुल की मे कुनु काय पिलिकुल की माविसिन दारनु लबन्नाओ नाडत्तु करन्नाओ सदात निकयै सितन्नाओ इमिहिरि सेपयाई सितन्नाओ वटिनवायै सितन्नाओ मे शरीरय पिलिबंद नुवनिन मेनेहि करन्नेमि इपदुन दापटन मरण मंचकयट यान तेक्म दिनेन दिन शरीरय विनाशवन्नेय विनाश वेमिन विनाश वेमिन समस्त शरीरयम दिरीमट कुनुवीमटम लेडवीमटम लंगावेन बाव दानीमि सिहि करमि मरणयम उरुम बाव निबांधवम सिहि करमि कुनु काय अनित्याय दुखाय अनात्माय मगे मे शरीरय कुडा खल सिटम टिकिंग टिक वेडी तरुण वियट
විනස් වන්නේය මාගේ කේශ කලාපය කළු පැහැයෙන් බැපලෙන්නේය විවිධ හැඩවලට සකස් කළ හැකිවන්නේය නමුත් ක්‍රමයෙන් වයසට යන විට කළු පැහැය වෙනස් වී සුදු පැහැ ගැන්වෙන්නේය එකින් එක කෙස් ගස් හැලියන්නේය කලකට එහා සුන්දරයයි සිතු අලංකාරයයි සිතු කේශ කලාපයම විනස් වන්නේය අලංකාරය නැතිව යන්නේය ඒ නිසාවෙන්ම අසුභය අපිරිසිදුය පිළිකුල්ය ජරාවකි දුකඳ හමන්නකි වටිනාකමක් නැත්තකි ඒ නිසාවෙන්ම අසුභය අපිරිසිදුය පිළිකුල්ය ජරාවකි දුගඳ හමන්නකි වටිනාකමක් නැත්තකි කේශ කලාපයෝ මෙන්ම ඇස්වලින් කපගලන්නේය කඳුළු ගලන්නේය නාසයෙන් සොටුලේ වැනිද ගලන්නේය මුඛයෙන් වමනයද කෙළද සෙමද ගලන්නේය කන්වලින් කලාඳුරු ඉවත් කරන්නේය මේ සියලු දොරටුවලින් පිටවන්නේ වටිනාදේ නොවේ මැණික් රන් වෛදූර්ය ආදිය නොවේ ජරාවමය ජරාවමය මේ සියල්ලම ඉතාම දුගදය ඉතාම අප්‍රසන්නය අප්‍රිය ජනකය දැකීමටත් ප්‍රියක් නූපදවන සුළුය මේ කුණු කයම ජරාවකි පිළිකුලකි දුර්ගන්ධය හමන්නකි වටිනාකමක් නැත්තකි මේ සියල්ලම ඉතාම දුගඳය ඉතාම අප්‍රසන්නය අප්‍රිය ජනකය දැකීමටවත් ප්‍රියක් නූපදවන සුළුය මේ කුණු කයම ජරාවකි
पिलिकुल की दुर्गंधय हमन की वटिना कामक नेत की मुलु सिरुरिन दहादिय गालमिन तुगंध हमन्नट पटन गन्ने नव दोर किन्म जराव पिठ करन्ने मेस्याल अपवित्र देम पहर कराई देखीमट वात सुवंद देनीमट वात नवत रखगेन नवत नवत बलीमट वात अप्रसन्नय शरीरयेन पितवन मल मूत्र ले सर्व जराव की पिलिकुल की माविसिन मिसे नडत्तुकरन्ने मिवेनि शरीरय की कुनु जरा शरीरय पनुवंत आकरय की जरा पनुवन सिय गणन मे कुनु शरीरयम कारण कोटगेन जीवात् विन बाव दानिमी रोगयंत आकरय की विविध लेड रोग सैदी दुखतम पातवाने में जरा शरीरय दिरायन कुनुवियन मस गोड की एट कैबली समूहय की महादारन कुनु काय मायाव की मुलाव की सिहिनय की सबैयाई सितीमद स्थिरयाई सितीमद मगे शरीरय किया सितीमद मिरिगुव की मानो एक सुवंद गलवन्ने में वगिरेन दुर्गंधय जराव वैसीमटाई मैकीमटाई मा शरीरय नहावन्ने सियलु कुनु सोदा हरीमटाई उदैसन मुहुन सोदन्ने कुनु केल कब कंदुलु वैनी दे इवात किरीमटाई में जराव की पिलिकुल की असुचि गोड की अतिशयिन दुर्गंधय हमन की देतिस जरावेन युक्त कुनु काय की दिरीमट
ලෙඩවීමට අපිරිසිදුවීමට පිළිකුල් සහගතවීමට ජරාවෙන්ම පිරුණු මේ කයෙහි කෙස්ය ලොම්ය මිය පොතුය දත්ය සමය මස්ය නහරය ඇට කටුය ඇට මිදුලුය වකුගඩුය හදවතය අක්මාව දළඹුව බඩදිව පෙනහලු ආහාර මාර්ගය අතුණු බහන් නොපැසුන ආහාර මල අසූචි මොලය පිත සෙම සැරව රුධිරය ලේ දහදිය මේදය මේදය කඳුළු වූරුණු තෙල් කෙල සොටු සඳ මිදුළු මුත්‍රා ආදී වශයෙන් පිරී තිබෙන්නේය. මේ සියල්ලම ජරාවකි පිළිකුලකි මහා අප්‍රසන්න දුගඳ හමන එකතුවකි. මෙහි මම කියා කිසිත් නැත, මාගේ කියා කිසිත් නැත, වටිනා කිසිවක් නැත, අගනා කිසිවක් නැත, සුන්දර කිසිවක් නැත, සියල්ල දුගඳය, සියල්ල අප්‍රසන්නය, කුණුවන සුළුය, තිරීමට පත්වෙන සුළුය, මේ කුණුකය පිළිකුලකි, මේ කුණුකය පිළිකුලකි, මේ කුණුකය පිළිකුලකි. නිවන් මාවතෙහි යන පින්වන්ත ඔබ නිබන්ධවම මෙම භාවනාව නිතර ශ්‍රවණය කොට සම්මා සතියෙන් ප්‍රඥාව වඩවා ගෝර මරු කතරෙන් එතර වන ලෙස සිහිපත් කරමි. ලොවේ සියලු සත්වග නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා.